ඉතින් hello guys සාදරයෙන් පිළිගන්නවා අදත් Mpnovetboy YouTube channel එක වෙත. ඉතින් අද මම ගෙන වීඩියෝ එක කොහොමද වගේ PC එක පාවිච්චි කරලා VPN එකක් සාදාගන්නේ කියලා. ඉතින් මේ VPN එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාගේ දැන් ඔයාගේ work and learn package එකෙන් යන්න බැරි apps වලට එහෙම මේ VPN එක දාලා ඔයාගේ network එක හරහා යන්න පුළුවන් වෙන එක. ඉතින් හරිම ලේසි steps ටිකක් තියෙන්නේ. ඉතින් वीडियो का सब्सक्राइब कर लो बेल आइकन क्लिक करना लाइक करना शेयर करना कमेंट करना अभी हम वीडियो ඉතින් හරි guys ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම දැන් wifi එකට කනෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් මගේ තියෙන්නේ dialog work and learn plus කියන පැකේජ් එක. ඉතින් මම දැන් ඔයාලට ගිහිල්ලා පෙන්නන්නම් Discord official server එකට. මොකද Discord ගන්න පුළුවන් anytime වලින් විතරයි. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් මගේ මම දැන් Discord එකට ගිහිල්ලා ඉතින් ඔතනවා අතන page එක load වෙන්නේ. ඉතින් අපි දැන් එක හදන්න යන්නේ. ඉතින් VPN එක සෑදීමේ පළවෙනි step එක විදිහට ඔයාලට යන්න වෙනවා VPN book කියන website එකට. ඉතින් මෙයාකට VPN book කියන website එකට යන්න. ඉතින් උඩින් මෙන search result එක උඩ ඔයා click කරන්න ඕනේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ටික වෙලාවකින් load වෙනවා. ඊට පස්සේ මෙතන free VPN කියලා උඩ පෙන්නනවා. අන්න ඒක උඩ ඔයා click කරන්න ඕනේ. click කරාට පස්සේ මෙන්න මේ වගේ website එකක් load වෙනවා. අන්න ඒකෙන් ඔයාලට පේන මෙතන server address තියෙනවා. ඉතින් මෙතන server address අතුරින් ගොඩාක් server address තියෙනවා. ඉතින් මම මේ US1 කියන server address එක copy කරගන්නවා. ඉතින් ඔයා notepad එක ඔයා minimize කරගන්න ඕනේ. මොකද ඒක ඕන වෙන හින්දා. ඉතින් ඔයා minimize කරගත්ත notepad එකේ අපේ address එක save කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන ඔයාලට පේනවා username කියලා එකක්. අන්න ඒකත් ඔයා copy කරගන්න ඕනේ. copy කරලා අර විදිහටම paste කරගන්න. ඊට පස්සේ මේක තියෙන විශේෂතම දෙයක් තමයි මේ passcode එක ඔයාලට copy කරන්න බෑ. ඉතින් ඔයාලට පේනවා මේ passcode එක. ඉතින් මේ passcode එක ඕනේ VPN එක හදාගන්න. ඉතින් අපි ඒක notepad එකේ type කරගන්න එක බලාගෙන ඉතින් notepad එක ඕන වෙන විශේෂතම කාරණේ එක තමයි මොකද මේකේ password එක copy කරන්න බැරි වෙන එක. ඉතින් මම මේ විදිහට බලාගෙන හදා ගන්නවා. හරි. ඊට පස්සේ දැන් මේ web browser එක close කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා settings වලට යන්න ඕනේ. settings වලට ගියාම network and internet කියන එක උඩ click කරන්න ඕනේ. එතනින් VPN කියන එකට ඔයා යන්න ඕනේ. VPN එකට කියලා ඔයාලට බලා ගන්න පුළුවන් දැන්ටමත් මම මේ විදිහට හදාගත්ත VPN එක. ඔයා මෙතන add a VPN connection කියන එක උඩ click කරලා මෙතන Windows built-in දීලා මෙතන connection name එකට ඔයා කැමති නමක් දෙන්න. දැන් මම මෙතන අඳුන ගන්න පුළුවන් වෙන 1 2 3 4 5 කියලා set කරනවා. ඊට පස්සේ අපි copy කරගත්ත address එක මෙතන paste කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට notepad එකෙන් copy කරලා මෙතනින් paste කරගන්න. ඊට මෙතන VPN type එක මෙතන PPTP කියලා තියෙනවා. අන්න ඒක ඔයා දෙන්න. ඊට පස්සේ මෙතන type එක තියෙනවා. එතනින් ඔයා දෙන්න ඕනේ username and password කියන එක. ඒ ටික් එක වැටලා නැත්නම් ඔයා ඒක දාගන්න. ඊට පස්සේ username එකට අපි VPN book කියන එක දෙන්න ඕනේ. ඉතින් මට අතින් වැරදිලා ඒක copy වෙන්න ඕන එක කලින් දීපු එක paste වුණා. ඉතින් මම මෙතන දැන් මට මතක හින්දා මම මේක VPN book කියලා search කරනවා. ඊට පස්සේ password එකට අපිට කිසි ප්‍රශ්නයක් නැතුව අපි type කරගත්ත password එක copy කරලා එතනින් paste කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන remember me sign in කියන එක උඩ ටික් එක දාලා
සේව් කියන්න. හරි ඊට පස්සේ ඔන්න අපේ VPN එක හැදිලා ඉවරයි. ඉතින් අපි මේක කනෙක්ට් කරගමු. ඒකට රිමූව් කරන්න ඕන. රිමූව් කියනක උඩ ක්ලික් කරන්න. හරි දැන් මම කනෙක්ට් කරනවා. ඉතින් ඔයාලට මම ආයෙත් මතක් කරනවා මම දාලා තියෙන work and learn plus package එක මම තාමත් ඒ home broadband එකමයි කනෙක්ට් කරන් ඉන්නේ. ඉතින් අපි බලමු මේක කනෙක්ට් වෙනකන්. ඉතින් ටිකක් වෙලා යනවා මේක කනෙක්ට් වෙන්න. එතකන් හරි. දැන් මේක කනෙක්ට් වෙලා ඉවරයි. ඉතින් අපි දැන් අපි notepad එක වැඩ නැති ඉඳන් මම close කරගන්නවා. හරි. දැන් අපි Google Chrome එකට ගිහිලා බලමු ආයි Discord එක open වෙනවද කියලා. ඉතින් මම මගේ account එක choose කරනවා. choose කරලා new tab එකක් open වුණාට පස්සේ මම ඒකේ Discord කියලා search කරගන්න. හරි ඉතින් ඔන්න අපි click කරලා බලන්න යන්නේ. ඔන්න ඔයාලට පේනවා අපේ VPN එක වැඩ කරනවා Discord එක open වෙනවා. ඉතින් මම ආයෙ පෙන්නුවොත් එහෙම මම home broadband එකමයි connect කරලා තියෙන්නේ. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි VPN එක හදාගන්නේ. අපි දැන් බලමු remove කරන්න කොහොමද කියලා. disconnect කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට disconnect වුණාට පස්සේ remove කරන්න පුළුවන් මේ account. හරි ඉතින් guys ඔන්න ඔය විදිහට තමයි අපේ VPN කතන්දරේ ඉවර වුණේ. ඉතින් අද අපි සමු ගන්නවා. ඔබ සැමට ස්තුතියි.